சுது மீதும் சலு பட்டலா அந்த பானே வெளிலா மல் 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 சுவந்த கலா குமுது மலக் பிப்பிலா மா ஒபலந்த துருளுவுனே சமனலி அக்கியலா இதன்னே பா சமனலியே வனபமரிக்கியலா சுது மீதும் சலு பட்டலா அந்த பானே வெளிலா மல் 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 சுவந்த கலா குமுது மலக் பிப்பிலா மா ஒபலந்த துருளுவுனே சமனலி அக்கியலா இதன்னே பா சமனலியே வனபமரிக்கியலா மலின் மலட்ட மம இகிலென்னே நே ரோச கக்குலலாங்க நவத்தினவா மாவேத் ஆனும்ப சதாதரின் மல் பெத்தியத்தரே தம்பரா சுவந்த மலர் இம கந்தே பிப்பிலா பியரவ் தினலிய கிந்துரி மாத்துருளட்ட ஆவா தெஹெம் மிந்துனோப ஆவே மலக்கட்டரவட்டிலா கவதாவத் மேசித்துவே ஒப்பலம் வைக்கியலா லிய தம்பரா சுவந்த மலர் இம கந்தே பிப்பிலா பியரவ் தினலிய கிந்துரி மாத்துருளட்ட ஆவா தெஹெம் மிந்துனோப ஆவே மலக்கட்டரவட்டிலா கவதாவத் மேசித்துவே ஒப்பலம் வைக்கியலா மலின் மலட்ட மம இகிலென்னேனே ரோச கக்குலலாங்க நவத்தினவா ගායනා කරනකොට ඒකේ ගී පද වගේම හඬ පාලනයත් හරිම වැදගත්. අපි ඊට වඩා ඕක උස්හඬින් ගායනා කරන්න ඕන. තේරුණාද? ඒ වගේම තමයි පුතේ අපි ගීතයක් ගායනා කරනකොට ඒ ගීතේ තනුව ඒ වගේම පසුබිම් සංගීතය ගැන හොඳ අවබෝධයකින් ඉන්නත් ඕනේ. තේරුණානේ? තේරුණා ටීචර්. ආයිත් අපි ගායනා කරලා බලමු. गायना करें मलकी अन्ने काट काट लमईं टाई पाट पाट पेलक लमुन सुवंद गोडाई पेलक लमुन हरि महद पेलक लमुन सुवंद गोडाई पेलक लमुन हिमांशी जाएंगे फिर लमाई तो बाढ़ गिनी तेरे बेदान पुते मैं स्कूल इन्हें हुंगा क्लमाई हरिम दुखपतमी इवनोट गोडक दक्ष गुडा दक्षल क्यूने वाहिताने कौद हिमांसी मेतनी वेडियम दक्ष अरे अतन सदलीकेला हितागिनी ये धर्म मूलता
එයාට හොඳට පුරුදු පුහුණු කරලා ගත්තොත් මම හිතනවා හොඳ තරගයක් දෙන්න පුළුවන් හැකියාවක් එයාට තියෙනවා කියලා. ඔයා කියනකො හිමහන්සි මම ඕනු දවුවක් කරන්නම්. ඔව් අමාවි. අපේ උනන්දුවයි උත්සාහයයි තමයි මේ දරු පැටවුන්ගේ දියුණුව. මෙතන මේ රත් මාව බේර ගන්නකෝ මේ මඟුලට පස්සේ ගන්න मनुष्य ඔයාට ඒ වගේ අසාවක් හිතිලම නැද්ද මං කිව්වේ මේ කෙල්ලංගෙන් පස්සේ මොකද්ද ඔයා කිව්වේ හා නෑ අයියේ අපි වැදගත් විදිහට ජීවත් වෙන මිනිස්සු ඉතින් අපි හිතන්නේ අනිත් මිනිස්සුත් ඒ වගේ කියලා ඒත් අයියා වගේ අවංක මිනිස්සු හැමතරම නෑ කියලා මට දැන් තමයි තේරෙන්නේ कोई बेहतर देगी आंगर बेहतर किया मगो हम तो बड़ा कारे कारे का ही लेडी हम तो पोस्ट पे नुमाई ये मत मैं गाल लगा मांगी ही लवाल लेता मारो नबल කරෙන් ආවම කොට පයින් එන්න තිබුණා නේ මෙත මාත්‍ය මං වැටුණු ගමන් මෙත්තම අවුස්සල කරින් තියාගත්තා මං කිව්වා මට පයින් යන්න පුළුවන් කියලා කොහෙවුවේ නැ නේ කරෙන් බිම තිබ්බනේ බලන්න මෙත මාත්‍ය මේක මට බොරු කරලා මගේ කර පිටින් ඇවිල්ලා මාව මාංශික කරවන්නේ නැ මට මේ පැත්ත මේ මම මාත්‍ය බලා මම දන්නද තොපි දෙන්න ගැටි අයියේ කොහෙද මෙතන අයියේ
අයියේ නම මොකක්ද? විසල්. අයියේ මේ ළඟි අපි මෙතන ඉන්න ගහර නැහැ. අපි යන්න අරපැතට. අනේ අයියේ අර මංකොල කරේ මං එනකම් බලන් ඇති. ඔයාට පුළුවන්ද මාව ගෙදරට අරලවන්න? මේ මේ මට ඔයාව ගෙදරට අරලන්න බෑ. මං ඔයාව පොලිසියට අරලන්න. පොලිසියට? පොලිසිය නම් මෙතන මං වරද්දක් කරේ නැහනේ. ඔයා වරද්දක් කරේ නැතු වුණාට මට වරද්දක් සිද්ධ වෙන්න ගියානේ. අපි පොලිසියට ගිහින් ඇන්ට්‍රියක් දාමු. ඒක වගේ මතු ආරක්ෂාවට හොඳයි. යප්. ඔය කොහෙද යන්නේ? මම පොලිසියට යන්නේ නැහැ. හරි. ඔයාට එනම් පුළුවද මම මගට ගිහින් ඇරලවන්න? එතනද මං ගෙදර යන්න? हरे हरे या या කපල් එක දැන් ওই පැත්තට ආවා පොඩ්ඩක් ෆලෝ කරපන් හා අතෑරෙන්න දෙන්න එපා හරි sorry මරාව කොයි තරි දැකලා පුරුදු වගේ ඔකෙ දින්නේ मम लास्ट इयर के पिटकोट्टे सिल्वर लेन के वेडिंग एक कवर करा सॉरी मम बातिया मम फोटोग्राफर के निक मम तीन सिल्वर लेन के तमा देन ट अवरुद्ध के इतर काली अपे आया के वेडिंग एक तिब्बा समुद्र होटल लगे අන්න හරි. ඔයාගේ අයියාගේ නම සජිත් කුලසිරි. හරි. ඒ කියන්නේ මං කව කරලා තියන්නේ ඔයාගේ අයියාගේ වෙඩින් එක. ඒක නෙමෙයි. දැන් කොයි සජිත් ඉන්නේ? අයියා මැරි කරලා ලන්ඩන් ගියා. වෙඩින් එකේ ෆොටෝස් තාම අපේ ගෙදර තියෙනවා. මං ඒවා ආරක්ෂා කරගෙන තියාගෙන ඉන්නේ. කොහොමද මගේ ෆොටෝස්? ඇත්තටම ලස්සනයි. හැමෝම කිව්වා ලස්සනයි කියලා. Thank you. ආගේ වෙඩින් එකක් දෙන්න. මම කරලා දෙන්න. අපෝ මං තාම මයිකරන් හිතලවත් නැහැ. ඒ තමයි කවුරුත් හම්බුන්නේ නැත්. තාම හරියන කෙනෙක් හම්බුන්නේ නැහනේ. මම හදි හම්බෙයි. මොනවෙන් අඩුවක්ද? ආගේ වෙඩින් එක තියෙන දවසර මට කියන්න. මම ඔයාලට මගේ ෆෝන් නම්බර් එක දෙන්න. මට කෝල් එකක් දෙන්න. එනිවේ. නම? මම චමුද්. මතකනේ වාදී. See you. होटल फोटो शूट क्या मेचल मेटल नहीं मंगवा दंड मट मौके प्रश्न मुकदर अनी मगे आलू अट ज्ञान मैं प्रश्न उतर दंड ड्रॉप करना मम्मी तीन कैबे का Oh my God,
අනේ මේ අයියේ අනේ මගේ ෆෝන් එක මගේ දැනන මංකොල්ලකාරයා මගේ පිටිපස්සෙන් එනකොට මගේ ෆෝන් එක කොයි හරි වැටෙන්නේ නැති. Oh my god. අනේ මට මගේ ෆෝන් එක ඕනේ. අනේ ප්ලීස් එකට කෝල් එකක් දෙන්න. මොකද කවුරුරි මගේ ෆෝන් එක අහුලගෙන නම් මට ඒ ෆෝන් එක ඕනේ. අනේ අයියේ ප්ලීස් කෝල් එකක් දෙන්නකෝ. මොකද නම්බරේ? 077 1 මේ මගේ ෆෝන් එක තමයි මේ මේ මගේ අස්වරින් ඉන්න ටෝන් එක මේ අයියේ ෆෝන් එකේ රිගින් ටෝන් එක යනවා කියන්නේ ඒක තාම කවුරුත් අහුල්ල නැතුව ඇති නැත්තම් ඉතින් ගත්තා නම් කෙනෙක් ෆෝන් එක ඕෆ් කරනවනේ අයියේ මාත් එක්ක එන්නකෝ බීච් එකට බලන්න නංගි මේ වා තේරු අනේ අයියේ ප්ලීස් අනේ බෑ කියන්න එපා අනේ ප්ලීස් ප්ලීස් අයියේ තනියෙන් යන්න බෑ සීපාර වෙනම ගේමක් දෙන්න වගේ හදන්නේ අන්න අරුත් එක්ක බීච් එක වතර ඇවිදින්න යනවා ආ ඉස්කෝලේ නෝනලානේ අපි සඳලිගේ ගේ දන්නේ නැති නිසා සඳලිත් එක්කම ආවා ඒක හොඳයි වාරියෙන් ඉස්කෝල නෝනලා ඒ අපේ දුව ඉස්කෝලේදී වරදක්වත් එහෙම කරලාද? අනේ නෑ නෑ සඳිල්ල යන්නේ. අපි මේ ආවි සුභ ආරංචියක් කියන්න. සුභ ආරංචිය? ඔව්. අපේ ඉස්කෝලෙන් ගීත ගායනා තරඟයකට දරුවෝ ඉදිරිපත් කරනවා. ඉතින් ඒකට තේරිලා තියෙන මේ සඳිල්ල. ඉස්කෝලේ නෝනලට පේනවනේ අපේ දුප්පත්කම ගැන. ඕවට යන්න දෙන්න හොඳට අඳින්න පළඳ දෙන්න ඕනේ. ඒ වඩ කොසල්ලි මේ දුවගේ තාත්තා ගෙදර එන්නෙත් නැහැ කවුද සඳලිගේ තාත්තා එයාගේ නම චුට්ටි එයා අපි ගැන හොයලා බලන්නේ නැහැ නෝනා මම බොහොම දුක් මහන්සිලා තමයි මේ දරුව හදා වඩා ගන්නෙ එතකොට සඳලිගේ තාත්තා චුට්ටි මමද? ඔව් නෝනා. එයා මුළු ගමම දන්නවා. මේ ළඟදී වෙදගෙදර පැත්තෙත් ඇවිල්ලා ගිහිල්ලා කියලා ආරංචි. ඔව්. එයාව මිනිස්සෙක් කරන්න ඕන නිසා අප්පච්චි චුට්ටි මාමව ගෙදරට ගෙනල්ලා අවවාද කරා. ඒ වුණාට ඉතින් චුට්ටි මාම නම් අප්පච්චිට දොස් කියකේ ගම වටේම යනවා. ඔය මිනිස්සයව හදන්න බැහැ නෝනා. සඳලිගේ අම්මේ අපිට මේ සඳලිව තරඟෙට ඉදිරිපත් කරන්න අම්මගේ අවසරය විතරයි ඕනේ. තරඟෙට ඉදිරිපත් වුණාට පස්සේ සඳලි වෙනුවෙන් යන හැම වියදමක්ම මම බලා ගන්නවා. සඳලි දක්ෂ දරුවෙක්. හොඳ අනාගතයක් තියෙන දරුවෙක්. ඉස්කෝලේ නෝනලගේ කැමැත්තක් කරන්න. මගේ දරුවට හරියනවනම් මම කැමතියි නෝනා. අපි ආවර්ණව කතා කරගත්තනේ එහෙනම් ගිහින් එන්න එහෙනම් අපි යන්න සඳලි ගියන් හොඳම ඉස්කෝලේ නෝනලා හරිද මං කියලා දීපු සින්දු හොඳට පුරුදු වෙන්න ඕන හොඳද හොඳයි ටීචර් ගිෆ්ට් එක හතමගේ ඔලුව කයි
කරන්නේ මගේ ෆෝන් එකටද? නෑ. මං කතා කරන්නේ මගේ යාළුවට. යාළුවා එනවා කෙයි. ඔයාගේ ෆෝන් එක හොයන්න කොහනේ? මේ එක්ස්කියුස් මී. මගේ අත අතරනවා. මොකද මේ වැඩේ තේරුම? වාගේ ෆෝන් එක කොහරි වැටිලාදී කවුරු ඇහිඳලාද? පොඩ බලන්න. අනේ ෆෝන් එක වැටලා නම් ඒක කවුරු හරි අහුලලා නම් ෆෝන් එක ඕෆ් කරයි. ඒ තාම ෆෝන් එකේ රින්ග් යනවනේ. මට ඔය අවශ්‍යයි. මාව? හා ෆෝන් එක බීච් එකේ තියනවා කියලාද? නෑ. මට සැක ඔයාව. මාව? ඔයා හිතේ මං හරක් කියලාද? මේ කොලංග රාට්ල මං කොල කන්න හදනවා කියලා හිතුවේ. ආ. ඔයා මන් දිහා බැලුවා නරක ගණතිය බලන විදිහන්නේ. නෑ. කොයි එකක් පොදර මතක තියාගන්න. මම වැදගත් ඉදිරිය වැදගත් පෞලක හැදිච්ච අහිංසක කෙල්ලෙක්. මට සැක ඔයා ෆෝන් එක සයිලන්ස් කරලා හැම්බෑගේ දාන් ඉන්නවා කියලා. What? Are you crazy? හා. ආ මෙන්න. මගේ බෑග් එක ඕපන් කර බලන්න. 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 Rosi? ඉවරට මේ වරයි. හවුද? මගේ අයියා. හදගෙන තව මගේ බොයෆ්‍රෙන්ඩ් කියලා. මේ ඇත්ත කියන්න බොරු කියන්න එපා. එයා මං කියන්නේ අහන්න නැහැ. එයා වස. ඒ. හවුද මේ? කියන්න. හවුද මේ? අයියේ මේ මගේ බොයෆ්‍රෙන්ඩ්. මේ? හා? කරුණාකර ඇත්ත කියන්න. නේ ඇත්ත මගේ බොයෆ්‍රෙන්ඩ් නෙමෙයි. මොකද? ආ? ආ? ඇයි? ආ? මගේ නංගිට ගෑවම උඹට රිදෙනවද? එයා බං අනිත් දවසේ මේ වගේ උන් එක්ක රවුම් ගහන්න බෑ. වරෙන් යන්න. බණ්ඩේ එදමාත්‍යා තව ඕක හීනියට කෙටෙන්න ඕන එහෙමයි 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 කළු බණ්ඩේ මං ඔය නියම කරපු කොළ වර්ග ටික ඔක්කොම දැම්මා නේද එහෙමයි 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 මොකද්ද කලබන්නේ එහෙමයි එහෙමයි ඈ උඹ හිතුවද මම උඹට බන කියනවා කියලා මාත් එක්ක කතා කරනකොට හොඳට කට ඇරලා කතා කරපන් එහෙමයිද මහත්තයා යන්තම් ඇති එහෙමයි එකට වේද මහත්තයා කියලා දැම්ම බාපී කොහොඳයි කොළද බන් තුට්ටුවේ වැදගෙනට එක්කන් කියේ අරන් ගියේ නෑ මුදලාලි मुदलाटी බලති මුනේ ගුහාවේ තියාගෙන ඔය තෙල් බෙහෙත් ටික කරන්නනේ. ඔවාලු කුටු උසගෙන කිය වෙදකෙදලට. මුදලාලි මට නිරපරාධ දොස් කියන්න එපා.
මම වේද මහත්තයා ළඟට අරන් ගියේ උගේ ජීවිතේ බේර ගන්නනේ. දැන් ඉතින් බෙහෙත් කරන මුවාවෙන් චුට්ටු වෙදකද තියාගෙන අපේ රහස ඔක්කොම දැනගනි. වතිරත්නිය මා සට කපටියා. මං චුට්ටට කිව්වා කැලපිනක් කතාන්න එපා කියලා. චුට්ටේ උස්සගෙනකොට ගමේ උන් එහෙම දැක්කා. කවුරුත් දැක්කේ නැහැ පාන්දර ජානි. ඔය මහා කැලෑවට කවුරුත් තින්ගන්නේ නැහැ. අපි එක කාට කියලා තියන්නේ. ඔය කැලේ යක්කු ඉන්නා කියලා බය කරලා තියන්නේ. හරි. බලවකි කොන්නා. මේ බලොහම කිව්වට යකිකුට නෙමෙයි. යකු 10ක් ආවත් බය නැතුව මේ ගමේ ඉන්නේ. මේ බංගවගේ බඩවැල කඩාගෙනවත් ගෑනුන්ව විශ්වාස කරන්න බැරි හින්දා තමයි මං එතනට ආවේ. කවුද? මන්ද නැහැ අයියේ. දන්නේ? දන්නේ නැති හින්දාද අර අච්චර ලඟ වෙලා හෑන්ඩ් බෑග් එක දික් කරගෙන ඇයි උඹ කිව්වද මේක ඇතුලේ තියෙන සල්ලි වලින් මට කන්න අයිස් ක්‍රීම් එකක් ගේන්න කියලා? නේ නැහැ අයියේ. බොරු කියන්න එපා. මගේ අතපය වැවුලන උඹට මම. හා හා. මොකද ඔය? මොකක්ද මේකේ තේරුම? මේකම මෙට්ටෙන් තියන්න හදන්න හදන්න මේකේ හදන්නේ මඩට යන මේ කූඩල්ලියක් වගේ. හදත් අයක කීමට පිටින් ගියාද? අම්මේ අපේ ප්ලෑන්ස් වල රැවටෙන් තරම් හැම මිනිස්සෙම මෝඩ නෑ අම්මේ. ඔය උඩ වැටි හරියන්නේ නෑ පුතේ. මට බෑ අම්මේ නංගිව 2:50 මිනිත්ට කසාද බඳලා දෙන්න. පන්තිරණය කළා මගේ ඇඟේ හයිය නංගිගේ ජීවිතේ වෙනුවෙන් කැප කරනවා මං ආසයි අම්මේ නංගි පොහොසත් කොල්ලෙක්ව කසාද බඳලා ලස්සන්ට ජීවත් වෙනවා දකින්න කරුණා කළා මගේ හිත කඩන්න එපා මම මේ හැම දෙයක්ම කරන්නේ හොඳට හිතලා බලලා මං නංගිට ඉංග්‍රීසි ඉගෙනුවේ හැඳි ගෑරප්පු වලින් කන්න ඉගෙනුවේ ඉහළ පැලැන්තියට ගැලපෙන විදියට අඳින්න පළඳින්න ඉගෙනුවේ මේ ජීවිතෙන් එයාව ගලව ගන්න ඕනේ හින්දා මං අම්මේ අනිවාර්යෙන්ම නංගිගේ ජීවිතේ සැපවත් කරනවා කරනවා කරනවාමයි ඒක මන් දන්නවා තාත්ත නැති වුණා දා ඉඳලා මු සුද්ධික තාත්තෙක් වුණා මේ මොනායි කියලා උඹලා දෙන්නව මට යන්නම් මාලේ යන්න ඉදරින්න බෑ මට බයයි කවදාරි හති වැටේ කියලා අම්මේ හති වැටුනොත් හති වැටෙන්නේ මට හැබැයි මං කවදාවත් सुद्धि की जीवित हति बेटे निडती अन्ने उत्तरे
මේ අහගන්න හොඳට ඕකට ඇබ්බැහි වෙලා තමුන්ගේ ඉදිරි ජීවිතේ කොහෙන් කෙලවර වෙයිද කියලා නම් මන් දන්නේ මොනවා වෙන්නද හෙට අනිද්දාට හොද කොල්ලෙක් වෙලා කසාද බෙද ගන්නවා එහෙම අධ්‍යයක් කරගන්න පුළුවන් නම් ලොකු දෙයක් මොකෝ බැරි මට දැනටවත් හෙට අනිද්දාට එහෙම කෙනෙක් ලැබෙන්න අයියන් ආ ඇත්තද ඔවා තීන්දු తీරන අරගෙන මට කියන්නකෝ අම්මට ඉතින් ඔවා කියන්න පුළුවන් වෙයිද දන්න මොකද ඔයා කිව්වේ දැන් අම්මා අම්මා හිතන්න මං පාරේ යද්දි මට ලස්සන සල්ලි තියෙන හෑන්සම් කාර් එකක් එහෙම තියෙන කොල්ලෙක් හම්බුනොත් මට කිව්වොත් එහෙම අදම කසාද බඳිමු කියලා මං කසාද බඳිනවා ඉතින් අම්මා දැනගන්නේ නැහැ නේද සංසා මොනවද කියවන්නේ ආ අම්මා මේ ෆිල්ම්ස් වල තෝරන තරම් තියෙන්නේ කොල්ලා කෙල්ලව එක පාටනේ හම්බ වෙන්නේ ඊට පස්සේ කොල්ලා කෙල්ලව ගෙදර අරන් යනවා අනේ දුවේ ওই විදියට ওই පිච්චර වල තියෙන දේවල් කරන්න ගියොත් එක්කෝ යාට गिदर नाकि पिशंकुट अन्नवेन्नी पिचरे का बल्लती पाटम के उन्ना को अम्मला गिदर टेनवा सिंधु अक्म की गेट गोड वेनकोट නැන්දම්ම ගන්න කොස්ස කෙල්ල කෙලි මෙලි කොල්ල බලන් ඉන්නවා උඹටත් වෙන්නේ ඒ ටික හැබැයි දුවේ එකක් මතක තියා ගන්නවා ඔයා අඬාගෙන මෙහාට එනකොට මං ගන්නෙත් කොස්ස මේ ඔය පඬිත කන් තියලා රෙද ටික හොද ගන්නවා මම නම් හොදන්නේ නැහැ මං හොදන්නේ කොල්ලගේ විතරයි
පාදියේ මේ මේ අන්තිම වතාව මචං ආයි කවදාවත් මේ වගේ දෙයක් කරන්න එපා හරි ආයි කවදාවත් මාව විතර රස්සදු කරන්න එපා නෑ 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 මගෙන් කිසිම සමාවක් නෑ අදවා කරේ ලොකු වැරද්දක් මොන සෝරි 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 පාව රස්සදු කරා මදිවට මගේ ජීවිතේට වෙන්න ගිය ලොකු හානියක් මං තාමත් ඉන්නේ ටෙන්ෂන් එකේ මචං ඔබ දන්නේ ඒක मुकदमेंट හරි. පළවෙනි මිස් කෝල් එක ආවා. ඔයානම් මට මැච් වෙන කෙනෙක්. කොහොම හරි ආව මයි කුරුලට ගෙන්න ගන්නවා කුරුල්ලෝ. सुना के लिए आगम मां मैं वे डेट क्रम किया ट्राई करा दे मां शे कक्को थरियन ने हरियाणा एक क्रम आई थी ने मगुल कपूर के सपोर्ट टेक करने का ये मकरान ने को मत बंग मगुल कपूर एक अपे के तरह टाव ते हम तात्त्य नो दरी नो बेगिदरी नाम पुलवान दबांग कोटिपति एक पाल लगाने अजा मटे उम्बे के टारगेट टेक तेरे नए बा दिन बाता आलू ट्वीटियो साह प्रवृत्ति नरम में मटे यह द बटन ने का क्लिक कर सेठ टीवी सब्सक्राइब करना आलू ट्वीटियो गने मूल्य न देने करने में मस्ती नो क्लिक करना